අයිබෝවන් සමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත සවසහාය ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයයි මෙලෙස ආරම්භ වන්නේ මම රසික සඳරුවන් ඉදිරිමාන්න ප්‍රථමයෙන් සිරස්තල වෙතයි අවධානය සපුග ස්කන්ධ යලි නවති අද සහ හෙට විදුලිය කැපීමක් නැහැ අඟහරුවදා සිට කපන්න වෙයි විදුලි බල මණ්ඩලය කියයි මාර්ගවල ඇති විදුලි බුබුලුත් නිවා දමන්නට ඇමති ලොකුගේ සැරසෙයි විදුලිය පිරිමැසීම ගැන සියත කළ අනාවරණය පළදරයි විදුලි පරිභෝජනය අඩු කිරීමේ යෝජනාවලිය කැබිනට් මණ්ඩලයට පුංචි පහේ ශිෂ්‍යත්වය සාර්ථකව අවසන් විභාගයෙන් පස්සේ දරුවන් පීඩණයට ලක් කරන්න එපා නිදහසේ ඉන්න ඉඩ දෙන්න මනෝවෛද්‍ය විශේෂඥ රුබි රූබන් දෙමාපියන්ගෙන් ඉල්ලයි ඉදිරි සති දෙක තුල අනිවාර්යෙන් රට තුල ඔමික්‍රෝන් රැල්ලක් විශේෂඥ වෛද්‍ය මල්කාන්ති ගල්හේන අනතුරු අංගවයි කොවිඩ් හා ඊට සමාන වෛරසයක් සමග ඩෙන්ගුත් පැතිරෙයි පාර්ලිමේන්තුවේ කොවිඩ් පොකුරක්ද අදත් පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් දෙදෙනෙකුට කොවිඩ් ජනපති පිළිබඳ තබු විශ්වාසය කඩවෙලා නැහැ මහා සංගරත්නය කියයි ලද දෙයින් සතුටු වෙලා ඉදිරි ගමනක් යමු පූජ්‍ය මුරුතෙට්ටු ආනන්ද හිමිගෙන් අවවාදයක් සජිත් විශේෂ කාර්යසාධක බලකායක් පිහිටුවයි මහා කන්නේ වැරදි යල කන්නේ හදා ගන්න හදන මහින්දානන්ද පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් මාව සිරගත කරන්න සාක්ෂිත් නැහැ කරුණුත් නැහැ ඒව බොරු හිටපු ජනපති මෛත්‍රී පවසයි සිම්බාබ්වේ පරාජයට පත් කළ සිංහයින්ට එක් දින තරගාවලියේ ජය වැන්ඩර්සේගෙන් විශිෂ්ට පන්දු යවීමක් දේශීය පත්වතයි මුලින්ම අවධානය කංජිතෙල් සංස්ථාව විදුලි බල මණ්ඩලයට ලබා දුන් දැවිතෙල් ප්‍රමාණය මේවන විට ප්‍රයෝජනයටගෙන අවසන් වී තිබෙනවා මේ හේතුවෙන් ජාතික විදුලි බල පද්ධතියට සපුගස්කන්ධ බලාගාරයෙන් ලැබෙන මෙගාවොට් 108ක් අහිමි වී ඇති බව වාර්තා වෙනවා කෙසේ වෙතත් සතියන්තයේ විදුලි පරිභෝජනය අඩු බැවින් අද සහ හෙට විදුලි කප්පාදුවක් සිදු කිරීමට අවශ්‍ය වන්නේ නැති බව විදුලි බල මණ්ඩලය ප්‍රකාශ කළා නමුත් දැවිතෙල් යලි ලැබෙන්නේ නැතිනම් අගහරුවාදා සිට විදුලි කප්පාදුවකට යාමට සිදුවන බව විදුලි බල මණ්ඩල සාමාන්‍ය අධිකාරී සුසන්ත පෙරේරා මහතා අද ප්‍රකාශ කළා खनिज तेल नीति संस्थावें विदुलीबल मंडल विदुली निपदीम संधाश दविल इलाबुने अदीन तेक् पमनायनो विदुलीबल मंडल इलाबु दविल संपूर्ण लबादी अवसन बवाय खनिज तेल नीति संस्थाव अपकल विमसीम कदी प्रकाश कले यानो ये रात्रेत दविल मेट्रिक टोन हईसिया विदुलीबल मंडलेट लबादी तिबुना मेवन विट विदुलीबल मंडले सतु दविल अद दहवाल वन विट संपूर्ण अवसन बी तिबुना हेतुन सपुगस्कंद विदुलीबलागार्य जनने කරන මෙගාවොට් 108ක ප්‍රමාණය මේවන විට ජාතික විදුලි බල පද්ධතියට අහිමි වී තිබෙනවා. නොලොච්චෝලේ විදුලි බලාගාරයේ මෙගාවොට් 300ක ජනන යන්ත්‍රයක් ද අක්‍රිය වීම හේතුවෙන් එම මෙගාවොට් 300 ජාතික විදුලි බල පද්ධතියෙන් අහිමි වී දැනට මාසයකටත් වැඩි අද දින බලාගාරයේ යථා තත්ත්වයට පත් කරන බව පැවසුවද ඊට තවත් දින කිහිපයක් ගතවන බවයි විදුලි බල මණ්ඩලය පවසන්නේ. මේ අතර ඛනිජ තෙල් නීතිගත සංස්ථාව විදුලි උත්පාදනයට අවශ්‍ය ඩීසල් මෙට්‍රික් ටොන් 10000ක් මේවන විට කැලණි 30 බල බලාගාරයට ලබා දී තිබෙනවා. යනුව කැලණිතිස්ස බලාගාරයෙන් එම ඩීසල් තොග වලින් තවත් දින 6කට විදුලිය උත්පාදනය කිරීමට හැකිවන බවයි එම මණ්ඩලය ප්‍රකාශ කළේ. මේ අතර අමාත්‍ය ගාමිණී ලොකුගේ මහතා ප්‍රකාශ කළේ සතියන්තයේ විදුලි පරිභෝජනය අඩු බැවින් අද සහ හෙට විදුලි කප්පාදු කිරීමට අවශ්‍ය නොවන බවයි. අපිට 25 වෙනිදා වෙනකන් මේ තෙල් පාවිච්චි කරලා පවත්වාගෙන යන්න පුළුවන් කියලා ඉංජිනේරුව කෙනෙක්. එහිඳ අපි පෙරීදා කෙටි කාලයකට අපි इंजीनियर संगमे मेवन सपुगस्कंद विदुली बलागारे अहिमीवन मेगावोट एकसियाटक प्रमाण जल विदुलियन लबागन्ना बवद विदुली बल मंडले प्रकाश कला ජලාශවල ජලමට්ටම සී ග්‍රේන් පහළ යමින් පවතින බවයි විදුලි ඉංජිනේරු වරුන් ප්‍රකාශ කළේ. අදත් හෙටත් විදුලිය කැපීමක් සිදු වෙන්නේ නැහැ. අපිට තියෙන ධාරිතාවයි අපේ බලාපොරොත්තු වෙන
හවස විදුලි ඉල්ලුම වැඩිම කාලය එතනදී අපි බලාපොරොත්තු වෙන ධාරිතාවය අතර බොහොම සුළු වෙනසක් තියෙනවා. හැබැයි සවුද වෙනකොට දැවිතෙල් නැවත ලැබුණොත් මේ ප්‍රශ්නය බලපාන්නේ නැහැ. කෙසේ වෙතත් සඳුදා අපිට අපේ උපරිම ඉල්ලුම සපයා ගැනීමේදී යම් කිසි ඉඟියක් ඇති වෙන්න පුළුවන්. ඒක විශාල වශයෙන් විදුලිය කපා හැරීමට බලපාන්නේ නැහැ. හැබැයි ඔය කතන්දරේ අඟහරුවාදට වෙනසක් වෙනවා. මොකද ඒ තත්ත්වයේ යටතේ අපිට උපරිම ඉල්ලුම සපයා ගැනීම අනිවාර්යයෙන්ම ගැටලුවක් වෙනවා. ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාවේ දැනට ඒගොල්ලෝ ළඟ දැවිතෙල් තියෙන්නේ මෙට්‍රික් ටොන් 1500ක් පමණ තියෙනවා. දැනට ඒගොල්ලෝ ගාව විදුලි බල මණ්ඩලයට දෙන්න දැවිතෙල් කබඩාවර නැහැ කියන එක තමයි අපිට දැනුම් දීලා තියෙන්නේ. ඒ තත්ත්වයේ උඩ අඟහරුවාදට අනිවාර්යයෙන්ම රාත්‍රී කාලයේදී යම්කිසි විදුලිය කපාදු කිරීමට සිදු වෙයි. දැන් මම කියපු දේවල් සේරම වළංගු වෙන්නේ තවදුරටත් දැවිතෙල් අපිට නොලැබුණොත්. රටේ දැන් පවතින විදුලි අර්බුදයට ජනතාවගේ දායකත්වය කොයි ආකාරයෙන් ලබා දිය යුතුද යන්න අප වගකිව යුතු මාධ්‍ය ආයතනයක් ලෙස ඊයේ දින කතා කළා. විදුලිය ඕනෑතරම් නාස්ති කරන රාජ්‍ය ආයතන අමාත්‍යංශ සහ නිල නිවාස රටේ ඕනෑතරම් තියෙනවා. අනවශ්‍ය විදුලි පහන් වායු සමීකරණ නිවා දමා ජාතික විදුලි බල පද්ධතිය මේ අවස්ථාවේ තිබෙන තත්වයෙන් ගොඩ ගැනීමට ජනතා දායකත්වය අප අපේක්ෂා කළා. විදුලිය ඉතිරි කරමින් කටයුතු කළ යුතු ආකාරය ගැන අප විකාශය කළ පසු ඊට යහපත් ප්‍රතිචාරයක් අද හිමි වුණා. අප ඒ ගැන කතා කරන තුරු බලධාරීන්ගේ ඇස් යොමු නොවීම කනගාටුවට කරුණක්. එයනුව විදුලි පරිභෝජනය අඩු කිරීමේ යෝජනාවලියක් ඉදිරි කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරන බව අමාත්‍ය ගාමිණී ලොකුගේ මහතා ප්‍රකාශ කරනවා. මණ්ඩලයට අමාත්‍යංශයත් අපි රජයට යෝජනා කරන්න යනවා විදුලි පරිභෝජනය පුළුවන් තරම් අඩුවෙන් කටයුතු කරන්න කියලා. මාර්ගවල දාලා තියෙන ස්ට්‍රීට් ලයිට් 6 මාර්ගේ ඉඳලා 10 මාර් 11 වෙනකම් පත්තු කළා. එතනින් ඉඳලා 11 ඉඳලා එළි වෙනකම් නවත්තන්න නැත්නම් 6 මාර්ගේ ඉඳන් 10 වෙනකම් නිවලා 11 ඉඳන් පාන්දර වෙනකම් ලයිට් දාන්න කියලා. 10 මාර් වෙනකොට රටේ ගෙවල් දොරවල් ඇරලා ඉඳලා ස්ට්‍රීට් ලයිට් නැති වුණාට ප්‍රශ්නයක් නැහැ. ඔතේ ඒකෙත් අපිට ගැටලුවක් තියෙනවා. පළාත් සභාවල වීදි ලාම්පු සලස්මකට දාලා නැහැ. එකින් එක ඔෆ් කරන්න වෙනවා. ඒක නුත් අපි සලස්මකට දාපු ඒවා හයිවේ වල ප්‍රධාන පාරවල් වල කොළඹ නගර සභාවේ. ඒවා අපිට පාලනයක් කරන්න. එහෙම යෝජනාවක් අපි කරන්න බලාපොරොත්තු වෙනවා කැබිනට් මණ්ඩලයේදී. රජයේ ආයතන වල විශේෂයෙන්ම වැඩ වහල යනකොට සියලුම විදුලි විසන්ධි කරලා යනවාද කියලා පරීක්ෂා කරලා බලලා විසන්ධි කරලා යන්න කියලා. 2021 වර්ෂයට අදාළ පහ ශ්‍රේණිය ශිෂ්‍යත්ව විභාගය අද පැවැත්ුණා. මෙවර ශිෂ්‍යත්ව විභාගයට පෙනී සිටි අපේක්ෂකයන් සංඛ්‍යාව 340508ක්. වසංගත තත්ත්වයේ හමුවේ වත් මෙවර විභාගයට විශාල පිරිසක් මුහුණ දීම විශේෂ සිදුවීමක් බව විභාග කොමසාර ජෙනරාල් LMD ධර්මසේන මහතා ප්‍රකාශ කළා. දෙදහස් විසියක වසරේ පැවැත්වීමට නියමිතව තිබූ පහ ශ්‍රේණිය ශිෂ්‍යත්ව විභාගය අද පැවැත්ුණා. මෙවර විභාගයට පෙනී සිටි සිසු සිසුවියන් සංඛ්‍යාව 340508ක්. ඉන් 255062ක් සිංහල මාධ්‍යෙන් පෙනී සිටියා. 85446 දෙනෙකු පෙනී සිටියේ දමිළ මාධ්‍යෙන්. විභාග මධ්‍යස්ථාන 2943කදී ශිෂ්‍යත්ව විභාගය පැවති අතර විශේෂ මධ්‍යස්ථාන 108ක් ස්ථාපිත කර තිබුණා. කිසිදු තරුවෙකුට අසාධාරණයක් නොවන පරිදි කොවිඩ් වසංගත තත්ත්වය හමු වේ වුවද විභාගයේ පැවැත්වීමට කටයුතු කළ බවයි විභාග දෙපාර්තමේන්තුව පැවසුවේ. ඒ අනුව කොවිඩ් ආසාදිත දරුවන්ට කලාපයකට එක් විශේෂිත මධ්‍යස්ථානයක් බැගින් දිවයිනපුරා මධ්‍යස්ථාන 108ක් ස්ථාපිත කර තිබුණා. කොවිඩ් ආසාදිත දරුවන්ට තමාට ළඟම විභාග මධ්‍යස්ථානයේ වෙත ගොස් ඇන්ටිජන් පරීක්ෂණ වාර්තාවක් ලබා දී විශේෂ මධ්‍යස්ථානයේදී විභාගයට පෙනී සිටීමේ අවස්ථාව සලසා දීමටයි අධ්‍යාපන අමාත්‍යාංශය කටයුතු කළේ. විභාගයට පැමිණීමේදී මව්පියන් ඇතුළු දරුවන්ට මුඛ ආවරණ පැළඳීම අත්සේදීම සහ පුද්ගල දුරස්ථභාවය පවත්වා ගැනීම අනිවාර්ය කර තිබූ අතර මේ දිවයිනේ පාසල්වල දරුවන් විභාගයට පෙනී සිටීමට පැමිණි ආකාරයයි. මේ ශිෂ්‍යත් විභාගයට මුහුණ දුන් දරුවන් පළ කළ අදහස් ගොඩක් ලේසිනේ ශිෂ්‍යත් සතරේ ඉඳන් අපිට ශිෂ්‍යත් ලියන්න හම්බෙච්ච එකන 3190 ක විතරදී ලකුණු කීයක් විතරද 195ක් වගේ හොඳයි ලේසි දෙක ටිකක් ලේසි ෆස්ට් එක ටිකක් අමාරුයි 170 කරු විතරයි පළවෙනි එක ලේසි දෙවෙනි එක අමාරුයි හොඳයි ලේසි හරිම ලේසියෙන් කළා පළවෙනි එක නම් ටිකක් අමාරුයි දෙවෙනි එක නම් ලේසි හරි ලේසි
लेबर देख मैं लेसी ऐसे गड़ा लेसी गड़ा लेसी लेसी ये मैं पार आविला दीपा इधर इधर अधमगाने एक शिया अनुवाक्त अधमगाने अपना हम बनो शिष्यत्व विभागीय अवसन विमेन पशु विभाग कमिसारिस जनरल एलएमडी धर्मसेन महता विभागीय संबंधेन मेलेस अदहस पालकला दन दरु संतोषिंग अति मे वेलावे हेतुव शिष्यत्व विभाग इवर कोविड मध्यस्थान वल बलापुरत्तुना लमाई कीप दिनक एई कियला नमुत लोकु संख्यावक आवे नह 236 दिनक लंकाव पुराम कोविड मध्यस्थान बाहर पेनी सिटिया इतिन ए अतिम बनकोट अपि दरुवत हरिम वासनावंतई लमाई मन हितन्ने बेलुहाम नोपेमिनी लमाई गान गत्तोत 100.0 उत्तर पत्र තිබුණු ප්‍රශ්න සහ දුන්නු උත්තර ගැන අහලා දරුවන් දැන් පීඩාවටපත් කරන්න එපා. දරුවන්ට මානසික නිදහස් පරිසරයක් නිර්මාණය කරන්න. මේ පණිවිඩය විශේෂයෙන්ම දෙමාපියන්ටයි. ශිෂ්‍යත් විභාගය සාර්ථකව අවසන් වුණා. විභාගය ලියලා ඉවර වුණාට පස්සේ උත්තර ආපස්සට අරවන්න බෑ. ඒත් සමහර දෙමාපියන් දරුවන්ට එල්ල කරන පීඩනයේ නම් අඩුවක් දක්නට ලැබෙන්නේ නැහැ. ශිෂ්‍යත්වයේ අසමත් වුණා කියන්නේ ජීවිතේ සම්පූර්ණයෙන්ම ආපස්සට යනවා කියන එක නෙවෙයි. ශිෂ්‍යත් විභාගය අනුව ජීවිත කඩයිමක්ද වන්නේ නැහැ. මනුස්සකම, ආදරය, ධෛර්යය, ශක්තිය වැටෙන කොට නැගිටින්න උගන්වන එක තමයි ජීවිතේ කඩයිම් කියන්නේ. දැන් ඔබේ දරුවන්ට නිදහසේ විනෝදෙන් ඉන්න දෙන්න. ශිෂ්‍යත්වයේ පාස් වෙලා Tamange දරුවන් ලොකු ඉස්කෝලේකට යවනවා කියන හැඟීමෙන් මදකට ඈත් වෙන්න දෙමෝපියන් වන ඔබත් සිටිය යුතුය. අපේ රටේ බොහෝ විද්වතුන් බිහි වුණේ ජනප්‍රිය ප්‍රධාන පාසල් වලින්ම විතරක් නෙවෙයි. ඈත පිටිසර ගම්බද පාසල් වලනුත් අපේ රටේ නමගිය විශිෂ්ටයින් බිහි වුණා. ඔවුන් හැම කෙනෙක්ම ශිෂ්‍යත්වයේ පාස් වෙලත් නැහැ. ඊට අවශ්‍ය වෙන්නේ ශිෂ්‍යත්වයේ කියන විභාගයේ සමත් වීමම පමණක් නෙවෙයි. අදිෂ්ඨානයේ පෙරදරි කරගෙන ජීවිතයේ අනිකුත් විභාග සමත් වීම ඉතාම වැදගත්. ඔබේ දරුවාට දැන් මානසික නිදහස ලබා දෙන්න. දරුවෝ ලියු ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න අහලා ඒවට දුන්නු උත්තර ගැන අසමින් අහිංසක දරුවන් පීඩාවටපත් කරන්න එපා. විභාගයෙන් පස්සේ දෙමාපියන් විදිහට ඔබ නොකල යුතුම දේ තමයි ලිව්ව විභාග ප්‍රශ්න පත්‍රය ගැන යලි දරුවන්ගෙන් විමසන එක. මේ ඒ පිළිබඳව අදහස් පළ කරන මනෝ වෛද්‍ය විශේෂඥ රෝමි රූබන් මහතා. ශිෂ්‍යත්ව විභාගය කියන්නේ ඒන වයසට දරා ගන්න බැරි තරම් කාර්යභාරයකට මුණ දෙන දරුවන්ගේ විභාගයක්. මේ විභාගය මූලික වශයෙන් දෙමාපියන්ගේ කරට අරගෙන තමයි ඒ දරුවෝ මේ විභාගයට සූදානම් කරේ. ශිෂ්‍යත්ව විභාගය ඉවරයි. දැන් දෙමාපිය හැටේට මේ දරුවන්ට තියෙන බර නිදහස් කරන්න ඕන. ඒ දරුවෝ තමන්ට පුළුවන් උපරිම විදියට ශිෂ්‍යත්ව විභාගෙට ලියන්න ඇති. දැන් මේ ශිෂ්‍යත්ව විභාගෙ ලියපු දේවල් ගැන දරුවන්ගේ නැවත නැවත ප්‍රශ්න අහන එක සිරසුසු දෙයක් නෙමෙයි. ඒ වගේම තමයි ශිෂ්‍යත්ව විභාගේ උණු වැරදි ගැන තමන්ගේ යහළු මිත්‍රයන්ගේ දරුවන්ට එක සංසන්දනය කරන එකද අල්ලපු ගෙදර දරුවන්ට එක සංසන්දනය කරලා දරුවා විවේචනය කිරීමත් සුදුසු නැහැ. මේක සමත් වුණොත් හොඳයි. එහෙම අසමත් වුණත් ජීවිතේ ඉස්සරහට යන්න පුළුවන් බව දරුවන්ට කියලා දෙන එක දෙමාපිය ඔක්කොන්ගේ වගේම ගුරුවරුන්ගේ පාකීමක් ඉතින් දැන් විභාගය උරාට පාස්සේ ඉගෙන අමතක කරලා ඉදිරියේ කරන්න ඕන අධ්‍යාපන කටයුතු වලට දරුවා සූදානම් කරන එක තමයි තවදගත්. තවත් පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් දෙදෙනෙකුට අද වන විට කොවිඩ් වෛරසය ආසන්නයේ වී තිබෙනවා. මේ අතර දෛනික කොවිඩ් රෝගීන් සංඛ්‍යාව යලිත් ඉහළ යාම හමු වේ අවධානම් තත්ත්වයක් හටගෙන ඇති බවයි විශේෂඥ වෛද්‍ය මල්කාන්ති ගල්හින මහත්මිය අනුතුරු අඟවන්නේ. මෙරට සමස්ත කොවිඩ් රෝගීන්ගේ සංඛ්‍යාවද ලක්ෂ 6 සීමාව ඉක්මවා ගියා. දැන් කොවිඩ් පිළිබඳ සම්පූර්ණ වාර්තාව. තවත් පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් දෙදෙනෙකුටද කොවිඩ් 19 වෛරසය ආසාදනයේ වී තිබෙනවා. පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන නාලක කෝට්ටේගොඩ හා සාරති දුෂ්මන්ත යන මහත්වරුන්ට මෙලෙස කොවිඩ් වෛරසය ආසාදනයේ වී ඇති බවයි පාර්ලිමේන්තුවේ වේත්‍රධාරි නරේන්ද්‍ර ප්‍රනාන්දු මහතා සියත අපකල විමසීමකදී ප්‍රකාශ කළේ. මෙම මන්ත්‍රීවරුන් දෙදෙනා පසුගියදා පැවති නවවන පාර්ලිමේන්තුවේ දෙවන සැසිවාරයටද සහභාගී වී තිබෙනවා. ඒ අනුව පාර්ලිමේන්තුව තුල ඔවුන්ගේ ආශ්‍රිතයින් නිරීක්ෂණය කරන බවයි පාර්ලිමේන්තුව
පාර්ලිමේන්තුවේ වේත්‍රධාරීවරයා වැඩිදුරටත් ප්‍රකාශ කළේ කොවිඩ් වෛරසය මෙන්ම ඊට සමාන වෛරස් රෝගයක් සහ ඩෙංගු රෝගය මේවන විට පළාත් ගණනාවක පැතිර යන බව රාජ්‍ය අමාත්‍ය මහාචාර්ය චන්න ජයසුමන මහතා පවසනවා. ඒ අනුව උණු රෝගී තත්ත්වයක් පවතින්නේ නම් නොපමාව වෛද්‍ය ප්‍රතිකාර සඳහා යොමු වන ලෙසයි රාජ්‍ය අමාත්‍යවරයා ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ. පහුගිය සතියක පමණ කාලේ අපිට පේනවා රෝගීන් ප්‍රමාණය වැඩිවීමක් වෙනවා. ඒ වගේම ඔක්සිජන් මත යැපෙන රෝගීන් ප්‍රමාණය යම්කිසි වැඩිවීමක් තියෙනවා. දෙඩි සත්කාර වලට ඒකක වලට ඇතුල් වෙන රෝගීන්ගේ යම්කිසි වැඩිවීමක් තියෙනවා. ඒ නිසා මේ සම්බන්ධයෙන් විශේෂ අවධානයක් සෞඛ්‍ය අංශය යොමු කරලා තියෙනවා. ජනතාවත් මේ සම්බන්ධයෙන් අවධානය යොමු කරලා පරිස්සම් වෙන්න මේ දිනවල උණ තත්ත්වය නොසලකා හරින්න එපා. විශේෂයෙන්ම නගරාසිතව ඩෙංගු රෝගයත් වෛරස් රෝගයත් කොවිඩ් 19 රෝගයත් තුනම කහ සමානව පැතිරෙන නිසා උණ රෝග තත්ත්වයක් තියෙනවා. ප්‍රතිකාර සඳහා යොමු වෙන්න වෛද්‍යවරයෙක් හමු වෙන්න කියන පණිවිඩය විශේෂ වශයෙන් ලබා දෙනවා. දෛනික කොවිඩ් ආසාදිතයින් යලිත් ඉහළ යාම හමුවේ ඉදිරි සති දෙක තුළ රට පුරා ඔමික්‍රෝන් රැල්ලක් ව්‍යාප්ත විය හැකි බවටයි විශේෂඥ වෛද්‍ය මල්කාන්ති ගල්හේන මහත්මිය අනතුරු අඟවන්නේ. නැවත මේ කොවිඩ් ප්‍රභේදය ඔමික්‍රෝන් ප්‍රභේදය සමගම ඇතිවෙන ඒ රැල්ලකට යාමේ අවධානම ඉතා පැහැදිලිව පෙන්නුම් කරන බව. ඒක නිසා හැම වෙලාවෙම අපි පුරවැසියන් වශයෙන් අපේ වගකීම ඉටු කරන්න මේ අවස්ථාවේදී කටයුතු නොකළොත් ඉදිරි සති දෙක ඇතුළත නුවර දීම මෙම ඔමික්‍රෝන් ප්‍රභේදයේ රැල්ලක් ඇති වෙලා නැවත අපිට අපේ ඥාතීන් හිතවතුන් ඉතාමත් දුෂ්කර රෝගී අවස්ථාවන්ට මුහුණ දෙන්න පුළුවන් වෙයි කියලා පැහැදිලිවම කියන්න වෙනවා. අද දිනේ වෙන විට රිජ්ජ ආර්යා ළමාරෝලෙහි නේවාසික කොරෝනා වැළඳුණු දරුවන් රෝගීන් 40ක් පමණ ප්‍රතිකාර ලබමින් සිටිනවා. ඒ වගේම සාමාන්‍යයෙන් දවසකට රෝගීන් 10 දෙනෙකු පමණ ප්‍රමාණයක් ප්‍රතිකාර ලබා ගැනීම සඳහා රෝහලට යොමු වෙනවා. ඒ අතරින් අපි ඒ රෝගීන් පරීක්ෂා කරලා බලලා විශේෂඥ වෛද්‍යවරුන්ගේ උපදෙස් අනුව නිවෙස්ගත ප්‍රතිකාර වලට යොමු කිරීමට හැකි රෝගීන් අපි ඒ නිවෙස්ගත ප්‍රතිකාර සඳහා යොමු කිරීම සඳහා කටයුතු කරනවා. මේ වෙනකොට දැරිසත්චාරයේ එක දරුවෙකු පමණක් අඛණ්ඩව තුන්වන දිනටත් දෛනික කොවිඩ් ආසාදිතයින් 800 සීමාව ඉක්මවා ඊයේ දිනත් වාර්තා වුණා. මෙරට සමස්ත කොවිඩ් රෝගීන්ගේ සංඛ්‍යාවද 106 ඉක්මවා ගොස් තිබෙනවා. මේ අතර විභාග සහතිකපත් නිකුත් කිරීමේ එක් දින සේවාව ලබන 24 වනදා සිට නැවත දැනුම් දෙනතුරු අත්හිටුවා තිබෙනවා. පවතින වසංගත තත්ත්වයේ හැමයේ මේ වන විට පැවැත්වෙන විභාග කටයුතු සඳහා විභාග දෙපාර්තමේන්තුවේ උපරිම කාර්ය මණ්ඩල ධාරිතාවේ යොදවා ඇති බැවින් මෙම තීරණය ගෙන ඇති බවයි විභාග දෙපාර්තමේන්තුව සඳහන් කළේ. ගෝලීය කොවිඩ් වසංගතය හැමුවේ ඉන්දියාවට දැඩි බලපෑම් එල්ල වෙමින් තිබෙනවා. ඊයේ දිනේදී එරටින් වාර්තා වී ඇති කොවිඩ් නව රෝගීන් සංඛ්‍යාව 337,000කට අධිකයි. දැන් ලෝක කොවිඩ් තත්ත්වය. ගෝලීය කොවිඩ් වසංගතයේ හමුවේ මේ වන විට ඉන්දියාවට දැඩි බලපෑම් එල්ල වී තිබෙනවා. ගත වූ පැය 24 තුළදී ඉන්දියාවෙන් වාර්තා වී ඇති නව කොවිඩ් ආසාදිතයින්ගේ සංඛ්‍යාව 337,704. එය මීට පෙර දින හා සැසඳීමේදී 10%ක වැඩිවීමක් බවයි ඉන්දිය සෞඛ්‍ය අංශ පෙන්වා දෙන්නේ. එසේම කොවිඩ් මරණ 489ක්ද ඊයේ දිනේදී වාර්තා වී තිබෙනවා. එරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව සටහන් වන්නේ 488,911ක් ලෙසයි. කොවිඩ් වසංගතයේ හමුවේ අමෙරිකා එක්සත් ජනපදයෙන් පසු වැඩිම බලපෑම් එල්ල වූ දෙවන රට වන්නේ ඉන්දියාවයි. ඉන්දියාවේ තමිල්නාඩු ප්‍රාන්තයට කොවිඩ් වෛරසය හමුවේ බලපෑම් එල්ලවීමත් සමග හෙට දින සිට තමිල්නාඩු ප්‍රාන්තය වසා දැමීමටයි සෞඛ්‍ය බලධාරීන් කටයුතු කර තිබෙන්නේ. තමිල්නාඩු ප්‍රධාන අමාත්‍ය ස්ටාලින් මේ බව නිවේදනය කර තිබෙනවා. ඩෙල්ටා වෛරසයට වඩා වේගෙන් පැතිර යන ඔමික්‍රෝන් වෛරසය හමුවේ පාකිස්තානය තුළ එන්නත්කරණය වේගවත් කිරීමට සෞඛ්‍යංශ කටයුතු කර තිබෙනවා. වයස අවුරුදු 30ට වැඩි පුද්ගලින් සඳහා බූස්ටර් එන්නත් මාත්‍රාව ලබා දීමටයි එරට රජය අවසර දී තිබෙන්නේ. එසේම වයස අවුරුදු 12ට වැඩි දරුවන් පාසල් පැමිණීමේදී එන්නත්කරණය අනිවාර්ය කිරීමටද බලධාරීන් කටයුතු කර තිබෙනවා. ගත වූ පැය 24 තුළදී පාකිස්තානය තුළ කොවිඩ් නව රෝගීන් 7000 ඉක්මවා වාර්තා වුණා. වසංගතය ආරම්භ වූ දා සිට ඉහළම දෛනික ආසාදිතයින් සංඛ්‍යාව මේ බවයි විදෙස් මාධ්‍ය වාර්තා කරන්නේ. එසේම ගත වූ පැය 24 තුළ එරටින් වාර්තා වූ කොවිඩ් ආසාදිත මරණ සංඛ්‍යාව 24ක්. රට පුරා සීක්‍රීන් රෝගීන් වැඩිවීම හේතුවෙන් පුද්ගලින් 10 දෙනෙකුට වැඩියෙන් භෝජනාගාර තුළ එක් රැස්වීම තහනම් කිරීමට සෞඛ්‍ය බලධාරීන් කටයුතු කර තිබෙනවා. මෙය ඊයේ දින සිට ක්‍රියාත්මකයි.
ලෝකේ පුරා ඔමික්‍රොන් ආසාදිතයින් ඉහළ යාම හමුවේ බූස්ටර් එන්නත් මාත්‍රාව ලබා ගන්නා ලෙස සෞඛ්‍ය විශේෂඥින් නිරන්තරයෙන් අවධාරණය කර සිටිනවා. ඒ අනුව ඇමරිකා එක්සත් ජනපදයේ රෝග පාලන හා බැලැක්වීමේ මධ්‍යස්ථානයේ සිදු කළ අධ්‍යයනයකදී තහවුරු වී ඇත්තේ බූස්ටර් එන්නත් මාත්‍රාවක් මගින් ඔමික්‍රොන් ප්‍රභේදයට එරෙහිව ඉහළ ආරක්ෂාවක් ලැබෙන බවයි. එම පරීක්ෂකයින් මෙය අධ්‍යයන තුනකින් අනාවරණය කරගෙන ඇති බවයි විදෙස් මාධ්‍ය වාර්තා කළේ. මෙතර මෙරටින් නව ඔමික්‍රෝන ආසාදිතයින් 75 දෙනෙකු හඳුනාගෙන ඇති බව වෛද්‍ය චන්දිම ජීවන්තර මහතා පවසා තිබෙනවා. බෞද්ධ උපදේශක සභාව මෙම වසරේ පළමු වරට ඊයේ පස්වරුවේ රැස්ුණා. ඒ ජනාධිපති කාර්යාලයේදී එෙහිදී මහා සංග්‍රහණ අවධාරණය කළේ ජනාධිපතිතුමා පිළිබඳ තිබූ විශ්වාසය පළුදු වී නැති බවයි. බෞද්ධ උපදේශක සභාව ඊයේ පස්වරුවේ 12 වරට ජනාධිපති කාර්යාලයේදී රැස්ුණා. මෙහිදී අදහස් දක්වමින් මහා සංගරත්නය අවධාරණය කර සිටියේ ඉවසීමෙන් හා සැලසුම් සහගතව ගත් තීරණයන්හි ප්‍රතිඵල වර්තමානයේ යථාර්ථයක් බවට පත්වෙමින් තිබෙන බවයි. දූරදර්ශී සහ ප්‍රායෝගික දැක්ම සහිත නායකයෙකු ලෙස ජනාධිපතිවරයා කෙරෙහි විශ්වාසය තබමින් ජනතා අපේක්ෂාවන් ජයග්‍රහණය කරවීමට එක්වීම සියලු පාර්ශ්වයන් සතු වගකීමක් බවද මෙහිදී මහා සංගරත්නය අවධාරණය කරනු ලැබුවා. රටේ ජනතාව මුහුණ පාන ගැටලු පිළිබඳව සැබෑ තොරතුරු ඉදිරිපත් කර විසඳුම් සැවීමට ජනාධිපතිවරයාට සහය වීම බෞද්ධ උපදේශක සභාවේ වගකීමක් විය යුතු බවද මහා සංඝරත්නය ප්‍රකාශ කර සිටියා. අනපනත් කතික සම්මත කර ගැනීමට මහා සංඝරත්නයේ මඟ පෙන්වීම තම අපේක්ෂා කරන බවත් විනාශයට යමින් තිබූ සිංහල බෞද්ධ උරුමය කොවිඩ් බාධක හමුවේ උවද රැකගනිමින් බහුතර ජනතාවගේ අපේක්ෂා ඉටු කළාමෙන් එම ඓතිහාසික ස්ථාන සංවර්ධනිට ඉදිරියටත් කැපවන බවයි මෙහිදී ජනාධිපතිවරයා පැවසුවේ. අපේ ජනාධිපතිතුමන්ට මේ අවුරුදු දෙකක් මුළුල්ලේම නොයේ කරදර බාධක වැඩ වර්ජන තර්ජන ගර්ජන ආවා. නමුත් ඒ සියල්ල අර යුද්ධයේදී අත හීතල ඉවසනවා වගේ ඔබතුමා ඒ සියල්ල ඉවසලා බොහොමත්ම ප්‍රඥාවෙන් යුක්තව කටයුතු යහපත් ආකාරයෙන් පවත්වාගෙන යාමට ජනාධිපතිතුමා පාලකයෝ කියන ගොඩට නෙවෙයි කලාතුරකින් ලැබුණු තාම ශ්‍රේෂ්ඨ නායකයෙක් නායකත්වයක් ජනාධිපතිතුමාට දොස් කියන්නේ හරි මිනිස්සු රෝගී මිනිස්සු මරණ බයෙන් හිටපු මිනිස්සු මැරේ කියන බයෙන් හිටපු මිනිස්සුන්ට එන්නත් තුනක්ම ලබල දිල බණින්ට හරි කවුද සැලැස්ුවේ ජනාධිපතිතුමා කියන එක පැහැදිලි කරන්න. එහෙම කිව්වා මිනිස්සු කියන ඔව් හාමුදුරනේ ඒකත් ඇත්ත තමයි කියලා. මම විශ්වාස කරනවා මම ප්‍රධාන වශයෙන්ම මාවපත් වුණ එක කාරණයක් තමයි අපේ රටේ සිංහල බෞද්ධ උරුමයන් ආරක්ෂා කරමින් ඒවට ප්‍රමුඛත්වය දෙමින් නැවතත් ඒක ආපස්සට හරවන්න බැරි වෙන විදියට සකස් කිරීම. ඉතින් මේ පසුගිය අවුරුදු දෙක තුල කොවිඩ් වසංගතය නිසා බාධක තිබුණත් බාධක මැද්දේ මේ කාර්ය සඳහා මම විශාල වශයෙන් රාජ්‍ය අනුග්‍රහය දැක්වුවා. ඒකින්ද තමයි සඳහිරු සෑය, ඉගවාපි සංරක්ෂණය, නීලගිරි සංරක්ෂණය, මුදුමා විහාරය, කූරගල මේ සෑම තැනකටම විදහාමුදාවේ සහ සිවිල් ආරක්ෂක බලකායේ විශාල සංඛ්‍යාවක් අපි යොදවලා තමයි මේ වැඩ කටයුතු කරන්නේ. ලංකේය කතානාද සිනමාවට වසර 75ක් සම්පූර්ණ වීම හා ජාතික චිත්‍රපට සංස්ථාවට වසර 50ක් සැපිරීම නිමිත්තෙන් සංවිධානය කළ සමර උත්සවයේ ඊයේ දින පැවැතුණා. ඒ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් සමර උත්සවයේ ආරම්භයේදී ජාතික චිත්‍රපට සංස්ථාව ආරම්භ කළ දිවංගත අග්‍රාමාත්‍ය සිරිපහ බණ්ඩාරනායක මැතිණියගේ ඡායාරූපයකට ප්‍රවීණ රංගන ශිල්පීන් දෙපළක් වන රවීන්ද්‍ර වන්දනීය මහතා සහ මාලිනී ෆොන්සේකා මහත්මිය චිත්‍රපට සංස්ථාවේ ජ්‍යෙෂ්ඨ නිලධාරීන් දෙදෙනෙකු වන අතුල රෝහණ සිරි සහ චන්ද්‍රිකා ශ්‍රීමති හෙට්ටිරච්චි මහත මහත්මීන් පුෂ්පපහාර දක්වනු ලැබුවා. ජාතික සිනමාව අතික්‍රමණය කරමින් ජගත් අවධානයට පාත්‍ර වූ ප්‍රවීණ චිත්‍රපට අධ්‍යක්ෂිකා ආචාර්ය සුමিত্রා පීරිස් මහත්මියට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා විසින් මෙහිදී ගෞරව සම්මානයක් පිරිනමනු ලැබුවා. ජාතික චිත්‍රපට සංස්ථාවේ සිනමා කරන ඩිප්ලෝමාව සාර්ථකව අවසන් කළ සිනමා වේදින්ද අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අතින් මෙහිදී සම්මාන හිමි කරගත්තා. චිත්‍රපට සංස්ථාවට වසර 50ක් සපිරීම නිමිත්තෙන් අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් 50 වන සංවත්සරයේ සඳහන් රුපියල් 25ක වටිනාකමකින් යුතු සමර මුද්‍රය සහ මුල් දින කවරය නිකුත් කිරීමද ඊයේ දින සිදු වුණා. ජේෂ්ඨ සිනමා ශිල්පීන් 25 දෙනෙකු වෙනුවෙන් විශ්‍රාම වැටු ප්‍රදානය කිරීමද මෙහිදී සිදු වුණා. චිත්‍රපට සංග්‍රහව පශ්චාත් නූතන සිනමා ග්‍රන්ථය සහ සිංහලේ මහා සිනමා වංශය යන ග්‍රන්ථ මෙහිදී එළි දැක්වුණා. චිත්‍රපට සංස්ථාවට වසර 50ක් සපිරීම නිමිත්තෙන් සමරු ආවර්ජනයේ ප්‍රවීණ රංගන ශිල්පී විජයරත්න වරකාගොඩ මහතා විසින්
පිරිසුදු කනු ලැබුවා මෙම අවස්ථාවට හෙළ සිනමාවේ නිලි රජින මාලිනී ෆොන්සේකා මහත්මිය ප්‍රවීණ නිලි සංගීතා වීරරත්න මහත්මිය ඇතුළු ප්‍රවීණ කලා ශිල්පීන් රසක් එක්ව සිටියා පාස්ක ප්‍රහාරය සම්බන්ධයෙන් තමාව සිරගත කිරීමට තරම් සාක්ෂි හෝ කරුණු නැති බව හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පවසනවා ඒ මධ්‍යම කාරක සභා රැස්වීමෙන් අනතුරුව මාධ්‍ය වෙත අදහස් පළ කරමින් මෙතර පරිසර විනාශ කිරීමේ ක්‍රියාවලියට ඇතැම් දේශපාලඥයන්ගේ සහාය ලැබෙන බවයි හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පවසන්නේ ඒ කොළඹ පැවති උත්සවයකට එක් වෙමින් सांस्कृतिक परिसर आरक्षण संविधाने विसी संविधाने कर सम्मान उलिला कोलंब भंडार नायक अनुस्मरण सम्मंत्रण शाला वेदी पेवत्तुना ए हिटपु जनाधिपति मैत्रीपाल सिरिसेन महतागे सह परिसर आमात्य महिंद अमरवीर महतागे प्रधानत्वेन परिसर रकगनीमे वेदगत्कम सैम केनेक्म देनगन सिटिया ए दन्ना एतम अयात परिसर विनाश करन्न कटयुतु करनवा केवल वल तिबेन वीदुली कियात वहाम लंगब तियेन पोलीसिय लियापदित्ति करन्नाय कियला मम निवेदनयक निकुट कला समा රායමට hina una සමාජ විපඩවියුලි මට කුඩු වෙන්න ගැහුවා මේ මිනිහට පිස්සුද කියලා ඒකම වඩු මඩු බලපත්‍ර අලුතෙන් දෙන ඒවා නැවැත්විය යුතුයි කියලා මම නියෝගයක් කළා මගේ ශරීරයේ කෑලි ගැලෙන්නේ නැති ටික විතරයි සමාජ විපඩවි විශේෂයෙන්ම ජාවාරංකාර ව්‍යාපාරිකයන් බොහෝ විට පරිසරය විනාශ කිරීමේ කාර්ය කරනවා ඊට බොහෝ වෙලාවට ඇතැම් දේශපාලකින්ගේ සම්බන්ධකම් තියෙනවා උත්සවෙන් අනුතුරුව හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා මාධ්‍යට මෙලෙස අදහස් පළ කළා අපිට දැනගන්න ලැබෙන පුතුමාලා මේ විපක්ෂ නායක සඳහා විපක්ෂ නායක තරුතරේ අනේ නෑ ඒක සම්පූර්ණ බොරුවක් කාගේවත් බඩට ගන්න ඕද නෑ ආණ්ඩුවෙන් ගැලවිලා එන්න යනවනේ තාම එහෙම තීන්දුවක් අරගෙන නෑ ශ්‍රී ලංකන් දස් පක්ෂේ ප්‍රබල අය ඉන්නවා මේ පොත්ුවේ එතකොට ඒගොල්ලන් කැමැත්තෙන් ඉන්නවා පුතුමාලත් එක්ක එක්කවිලා වෙනම සම්දානගත වෙන්න ඔය ඉතින් ඒවා ඉදිරි කාලය තුල ඉතින් ඇති වෙන දේශපාලන පෙරලිත් එක්කනේ මේ අතර ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මධ්‍යම කාරක සභා රැස්වීමෙන් අනතුරුව හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා ප්‍රකාශ කළේ පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් තමා සිරගත කිරීමට සාක්ෂි හෝ කරුණු නොමැති බවයි ඒක තමයි මට තේරෙන්නේ. ජනාධිපතිතුමාගේ අදහස මොකද්ද කියලා දැනගන්න බෑ. මේ ඩයනා කිව්වට හරියන්නේ නැහනේ. පාර්ලිමේන්තු කාලේ දික් කළා ජේ.ආර්.ට විච්ච දේ දන්නවනේ මැති වර්ණ සීමා කුල්ලා. මම කාලේ අඩු කරගත්ත කෙනා ඒක නිසා මේ වැඩි කරගන්න මං හිතන්නේ එහෙම කවුරුවත් එහෙම තීන්දු ගන්නෙ නැහැ. ලංකාවේ රසායනික පොහොර තහනම් කරලා තියෙනවානේ. හැබැයි චීනෙන් ඉන්දියාවෙන් එන පිටරටින් එන හාල් ඒ රසායන පොහොර හපුව මෙන්න ගන්නවා. ඒ වගේ කෑමක් පස්සේ ඉතන ඉතින් ඒක හරි කනගාටුදායක තත්ත්වයක් චීනෙන් ගෙනාවත් ඉන්දියාවෙන් ගෙනාවත් ඒරොප්පෙන් ගෙනාවත් කොහෙන් ගෙනාවත් අපි ඉතින් මේ අනුන්ගෙන් කන ජාතියක් බවට පත්වීම හරි කනගාටුදායකයි ඔබතුමා සිරගත කරන සූදානම් කියලා මොකද හිතන්නේ දැන් ඔබතුමා මේ පාස් ප්‍රහාර සම්බන්ධයෙන් ඔබතුමා සිරගත කරන සූදානමක් නෑ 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 ඒක බොරුවක් එහෙම චෝදනාවක් එහෙම හිරගත කරන්න කරුණු නෑ මාව හිරගත කිරීමට කිසිසේත්ම සාක්ෂි සහ කරුණු නෑ මේ දැන් ජාතික ආරක්ෂාව නැද්ද රටේ තම රජයක් යටතේ තාරුණ්‍ය වෙනුවෙන් විශේෂ ජනාධිපති කාර්ය සාධක බලකායක් ස්ථාපිත කරන බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. දේශපාලඥයන්ගේ කිහිලිකරුවන් බවට පත්වීමට අපේ රටේ තාරුණ්‍යයට අවශ්‍ය නැති බවයි විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා වැඩිදුරටත් පවසන්නේ. අපේ රටේ ජන සංයුතිය දල වශයෙන් 125 තරුණ පරපුර. මේ 125 තරුණ පරපුරට අපි නියෝග දෙන්නේ අපි උපදෙස් දෙන්නේ තමුන්නාසරට ස්වාධීනව යමක් සිටීමේයි තියෙන්නේ යම් ප්‍රතිපත්තියක් විශ්වාස කිරීමේයි තියෙන්නේ තාරුණ්‍යට ස්වාධීනත්වයේ තියෙන දෙපයින් නැගී සිටින්නට ශක්තිය තියෙනවා දේශපාලකින්ගේ කිහිලිකරු අපේ රටේ තාරුණ්‍යට අවශ්‍ය වෙන්නේ නැහැ අනාගත රජයක් තුල අපි විශේෂිත වූ සභාවක් ස්ථාපනය කරමු ඒක අපි නම් කරනවා තරුණ උපදේශක සභාවක් රටේ ජනාධිපතිවරයාට දීවන ආණ්ඩුවට උපදේශ ලබා දෙන සභාවක් පමණක් නොව ඒ තාරුණ්‍ය සංවර්ධනයේ ක්‍රියාත්මක කරන සභාවක් පමණක් විශේෂිත වූ ජනාධිපති කාර්ය සාධක බලකාය තාරුණ්‍ය වෙනුවෙන්ම ස්ථාපනය කරන ආගත ජාතික න්‍යාය පත්‍රය තුල තීන්දු තීරණ ගැනීම තුල ඒ වගේම සංවර්ධනය තුල තාරුණ්‍යට ලබා දිය යුතු වටිනාකම දැන් දේශපාලන වේදිකාවෙන් ඇසුණු කතා
අපි කිසිසේත් පිළිගන්නේ අවුරුද්දක ෆේල් කියලා. හැබැයි අවුරුදු 3ක් තව තියෙනවා. මේ රජයට ලැබිච්ච වරම තියෙන කාල පරිච්ඡේදයේ අවසාන නේ. ඍණාත්මක විදිහට හිතන්න කිසිම හේතුවක් නැහැ. ගුණා හැරෙනකොට කියන්න පුළුවන් පොල් පැලේ කන්නද මොකටද හැරෙන්නේ කියලා. ඒ වගේම අවුරුදු 2ක් කරන්න බැරි වෙච්ච මිනිහට ඉතුරු අවුරුදු 3 කරන්න පුළුවන් කියලා කියනවනම් ඒක විහිළුවක්. අපිට පුළුවන් වෙයි අපේ නිෂ්පාදනය වැඩි කරගන්න ඉදිරි කාලය තුළ. අපිට මේ දවස්වල අමාරු කමින් තිබෙන ඩොලර් ප්‍රශ්නේ විසඳන්න පුළුවන් වෙනවා. දැන් සංචාරකයේ නිමින් පවතිනවා. අපේ අපනයන කර්මාන්ත දැන් නැවත ගොඩ නැගීගෙන එනවා. පහුගිය අවුරුදු විශාල ප්‍රමාණයක් අපනයන කරලා තියෙනවා. මේ ණය ගවන්න තියෙනවා අපි පොඩ්ඩක් කතා බහ කරන්න එහාට මෙහාට කරගන්න එපා. ඒක කරන්නෙත් නෑ මාර ආඩම්බර තමයි. දැන් මං අහගෙන පෙරේදා කියනවා අපි ඩොලර් මිලියන 500ක් මේ ගවන්න තිබුණ එක ගෙවලා දැම්මලු. මිනිසුන් කන්න වොන්න නෑ. තෙල් ටික ගන්න විදියක් නෑ. බෙහෙත් ටික ගන්න විදියක් නෑ. වරායේ කන්ටේනර් 1000කට වැඩිය හිර වෙලා තිබෙනවා. මරණ තුනක් ඇති මිනිහෙක් පණිගෑය කියන වගේ විශාල අර්බුදයක අපි ඉන්නේ. ආර්ථික වශයෙන් විශාල කඩාවැටීමක් තියෙනවා. අද වෙනකොට තෙල්, ගෑස් මේ සියලු ප්‍රශ්න අපේ කර මත පැටවිලා තියෙනවා. ඉතින් මේ ප්‍රශ්න වලින් ගොඩ එන්න නම් අපි සිල් දෙනා එකට එකතු වෙලා වැඩ කරන්න ඕන වෙලාව. සුගතිය කියලා කයි දුගතිය කියලා ගැත්ති වෙනවා. හොඳ නරක කියලා තියෙනවා. නමුත් අපි හැම වෙලේම කල්පනා කරන්නේ සුගතිය කරා හොඳ දේවල් වර්ණා කරමින් යන්න නෙමෙයි කරන දේවල් විවේචනය කරමින් දුගතිය කරා යamak අපි ළඟ තිබෙන්නේ. ලද දෙයින් සතුටු වෙලා අපි ඉදිරි ගමනක් යන්න ඕන කෙනෙක් මතක් කරන්නේ. බියලම බැටරි පහුගිය අවුරුදු දෙකකට අච්චු ගහලා දිනවා කෝටි 320000 දවසකට කෝටි 18ක් සාමාන්‍ය තප්පලයකට හැපිය ගන්න වෙලාවට රුපියල් 50000 මම දැක්ක ඔබතුමා දැන් දෙපාරක් හැපිය ගහුවා ආණ්ඩුව ලක්ෂයක් අච්චු ගහලා පට්ට වේගෙන් සංවර්ධන වැඩක් හැදෙන්න කියලා මේ ඉච්චරයි බියගම මැෂින් එකේ මුදල් අච්චු ගහන දැන් මොකද වෙන්නේ මුදල් කියන බඩු නැහැ උද්දමනේ නූල කැඩිච්ච සරුංගලේ වගේ ඉහළට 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 යන අපිට බඩු ගන්න බැරුව ජීවිත පහලට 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 යන දැන් මේ කොරෝනා ප්‍රශ්නේදී ඇමරිකාව වගේ රටවල කහ ටැබ්ලට් එකක් ඒගොල්ලෝ හැමදාම උදේට බොනවා. දැන් අපි හදන මේ කහ වලින් ටැබ්ලට් අදලා රට යවන්න. කොරෝනා එකෙන් අපිට වෙච්ච හානිය අවම කරගන්න වැඩ කරගන්න එපා. ඒ කියන්නේ ගුණාත්මක දෙයක් තමයි කහ කියන්නේ. ගිය නුවණ ඇතුන් ලවා හෝ අත්දන්න බෑ. දැන් කලියුතුව තිබෙන්නේ වැටුණු වලින්ම යලි ගොඩ එන එක විතරයි. කෘෂිකර්ම අමාත්‍යවරයාත් මහකන්නේ සිදු වූ වැරදි යලකන්නේ හදාගන්න සූදානම් බව දැන් කියනවා. ඒ ජනාධිපතිවරයා දුන්නු උපදෙස් වලට අනුවයි. අස්වැන්න හානි වූ ගොවීන්ට වන්දි ගෙවන ආකාරය සහ වී සඳහා ගෙවීම් කරන ආකාරය පිළිබඳවත් සඳුදා දින කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරන බවයි මහින්තානන්ද අමාත්‍යවරයා වැඩිදුරටත් පවසන්නේ. මේ අතර තවමත් පොහොර නැතිව දිවයින පුරා ගොවි ජනතාව පීඩාවට පත්ව සිටිනවා. තමන්ට අවශ්‍ය රසායනික පොහොර ඉල්ලා තවමත් ගොවි ජනතාව අරගල සිදු කරනවා. දිනෙන් දින වල්වදින කුඹුරු දිහා බලන් ඉන්න ගොවි ජනතාව බලධාරීන්ට දිගින් දිගටම චෝදනා කරන්නේ සිය වගාවන්ට සිදු වූ හානියට වගකිව යුතු බව පවසමින්. රසායනිකද කාබනිකද කියන ගැටලුවට නිසි විසඳුමක් ලැබිලා නැති නිසා ගොවීන් දැන් විවිධ පොහොර වර්ග යොදා සිය වගාවන් කරගෙන යනවා. නමුත් ඉන් සැලකිය යුතු මට්ටමේ අස්වැන්නක් ලැබී නැති බවටයි ගොවි ජනතාව චෝදනා කරන්නේ. මේ බලන්ගොඩ මුත්තිට්ටුවේ ගම ගොවීන් අපි කාට හරි වැඳලා ඉල්ලනවා මේ මේකට ලබන කන්නේට පොර ටික දෙන්න කි. යූරියා ටික, TSP කට පොර ටික දෙන්න කි. මේ ඉස්සර දිච්ච පොර තිබුණා නම් මෙලාට ගොයන් හැදිලා. දැන් තවරිදා කලකට ගොයන් හැදෙන සීමා කාල සීමා ඉවරයි. තවත් දැන් යූරියා තමයි තියෙන්නේ. යූරියා නැතුව ගොයන් හැදෙන්නේ නැහැ. බලන්නකො වෙනදා මේ මේවා යන්න බෑනේ නියර වල ගොයන්. දීතිලා බඳිනවා අපි මාගේ කමරේට යනකොට මේ ඇවි කරල් බත් උනා. මෙලේ යන්න බෑනේ. දැන් නේරෙන් උන්ට ඇවිල්ලා නැහැ මාගේ කමරක් කෙනා. මේ අතර රත්නපුර වේවැල්වති ප්‍රදේශයේ තේ ගොවීන් පොහොර ඉල්ලා උද්ඝෝෂණයක නිරත වුණා. නිකන් දිනව කිව්ව පොහොර මිටියට රුපියල් 1500ක් ලබාගත් බවත් එය දැන් රුපියල් 8000ක් දක්වා වැඩි කර ඇති බවත් ගොවි ජනතාව පෙන්වා දෙනවා. කුඩා තේවතු හිමි වශයෙන් අපි ගොඩක් අසරණතාවයකට පත් වෙලා තියෙනවා. රජයේ ඉන්න පාලකයෝ මේ ගත්ත මෝඩ තීරණය නිසා දුක් විඳින්නේ අද අපි. තේ ගසර රසායනික පොහොරෙන් ලැබෙන නයිට්‍රජන් ප්‍රමාණය ලබා දෙන්න කාබනික පොහොර මිටි 30ක් තේ අක්කරයකට යොදන්න ඕනි. කිසිම කෙනෙකුට ඒක කරන්න පුළුවන් වැඩක් නෙමෙයි. අපි දහදොක් වෙන්නේ නැව මේ කුලිය කරලා අපි ජීවත් වෙන්නේ. අරේ පාර්ලිමේන්තුව එනං ඕන තරම් සබ වෙනවා. ඒගොල්ල රට යනවා. අපිට යන්න දියාවන්න අපි මේකමයි හින්දෝනේ මහින්දානන්ද අලුත් ගමකේ කියනවා දෙනවා අපිට කියලා දුන්නා අපිට ඕනේ නැහැ දෙනේවා අපිට සාහනාධාර මිලට පොර ටික දෙන්න මේ කිසිම දෙයක් නැහැ මේ බලන්න මේවා හැටි මේවා දෙනවා කිය අපි කොහො අපිට ඒව නැහැනේ මොකෝම්ම ඇයි මෙහෙම කරන්නේ අපිට අපිට ඕනේ නැහැ දැන් නරංගියා පාතල අරගෙන ගෙහෙන්න මොකද දැන්
මෙතර මහකන්නේ සිදු වූ අඩුපාඩු සියල්ල අධ්‍යක්ීමක් කර ගනිමින් යල කන්නේට සූදානම් වීමට ජනාධිපතිවරයා උපදෙස් ලබා දී ඇති බව කෘෂිකර්ම අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහතා පවසනවා. ඒ මහනුවර පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් අපි හරිත කෘෂිකර්මාන්තයකට යන්න තීන්දු කරේ පසුගිය මහකන්නේ පළවෙනි කන්නේදී අඩුපාඩුකම් ගණනාවක් සිදු වුණා. නියම වේලාවට පොහොර ටික ලබා දෙන්න අපට බැරි වුණා. මේ අඩුපාඩුකම් නිසා ගොවීන් යම් අපහසුතාවයකට පත් වුණා අපි ඒක පිළිගන්නවා. නමුත් අපි මේ එළඹෙන යල කන්නේදී අඩුපාඩුකම් සියල්ල මගවහර ගනිමින් නියමිත වේලාවට පොහොර ගොවීන්ට ලබා දෙමින් ගොවීන් අපහසුතාවයක් පත් නොවන පරිදි කටයුතු කරන ජනාධිපතිතුමාට උපදෙස් දුන්නා. අපි දැක්කා මේ පාර බොල් වී ප්‍රමාණය අඩුයි. එතකොට බොල් වී අඩුයි කියන්නේ වී ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට වී වැඩි වුණාම බර වැඩි වෙනවා. එතකොට ගොවියට ආදායම වැඩි වෙලා තියෙනවා. ඒක ගොවියට වාසි 120 25ක 30ක වගේ තමයි නිෂ්පාදනයේ අඩුවක් සමස්තයක් රටේම අපි දකින්න. අපි ලබන සතියේ ලබන සඳුදා කැබිනට් මණ්ඩලයේ මේ සම්බන්ධයෙන් අපි තීන්දුවක් ගන්නවා. වී මිලදී ගැනීමේ මිලක් ගොවීන් සඳහා ලබා දෙන වන්දියත් ලබන සතිය අපි තීන්දුව කරනවා. हाल मेट्रिक टन लक्ष दहायक आनायने क्रीमन रजे तींदु करला तीनो ए अनु वीमिल पहात वेटे की बियाक तीनो नमुत अपी गोवियाट किसी असाधारण नोती नोवेन्न गोवियाट साधारण मिलकट वीमिल दीगन वीमली मंडले दिरिपत तीनो लबन सत्य अपी मिल अपी प्रकाश करनो लिट्रो गैस समागम पारिभोगिकेंट नव नीतियक हदुन्वादी तिपिनवा ගෘහස්ත ගෑස් සිලින්ඩර රැගෙන එන අයට පමණක් ගෑස් නිකුත් කිරීමටයි එම සමාගම තීරණය කර ඇත්තේ. එසේම භාවිතා කළ ගෑස් සිලින්ඩර වල මුද්‍රාවද සම්පූර්ණයෙන්ම ඉවත් කර වෙළඳ සැල වෙත රැගෙන ආ යුතුයි. ගෑස් අර්බුදයට තවමත් විසඳුමක් ලැබිලා නැහැ. එක් පැත්තකින් ජනතාවට ගෑස් සිලින්ඩරයක් ලබා ගන්න දින ගණනාවක් පොලිමේ ඉන්න සිදු වෙලා. පොලිමේ ඉඳලත් අරන් යන ගෑස් සිලින්ඩරය ගෙදර තියා ගන්නත් හරිම අවදානම්. ඒ පසුගිය කාලයේ පුරාවටම ගෑස් ආශ්‍රිත පිපිරීම් වාර්තා වූ නිසායි. මේ අතර ලිට්‍රු ගෑස් සමාගම විසින් පාරිභෝගිකයින්ට නව නීතියක් පනවා ඇති බව වාර්තා වෙනවා. ඒ අනුව ගෘහස්ථ ගෑස් සිලින්ඩරය රැගෙන එන අයට පමණක් ගෑස් නිකුත් කරන බවයි ලිට්‍රු ගෑස් සමාගමේ භගවන්තලාව නගරයේ අලෙවි නියෝජිතයා ප්‍රකාශ කළේ. ලිට්‍රු ගෑස් සමාගම විසින් ගෑස් සිලින්ඩර් වල සීල් කර ඇති මුද්‍රාව ගෑස් සිලින්ඩරය භාවිත කරන අවස්ථාවේ පරිභෝගිකයා විසින් සම්පූර්ණයෙන්ම ගලවා ඉවත් කළ යුතු බවත් නැවත නව ගෑස් සිලින්ඩරයක් ලබා ගැනීමට පැමිණීමේදී මුද්‍රාව ඉවත් කර තිබිය යුතු බවයි අලෙවි නියෝජිතයා කියා සිටියේ. එයින් අලුත් මේක කම්බිනේ නීතියක් දාලා තිනවා පරණ ලේබල් ඔක්කොම ගලවලා කම්බෙන්ට බාර දෙන්න කියලා තිනවා. ඒ නිසා අපි අද උදේ ඔක්කොම සිතු සිලින්ඩර් ඔක්කොම මේ ලේබල් ටික ඔක්කොම ගලවලා අපි කම්බෙන්ට බාර දුන්නා. ආයේ ඉස්සරහට එනකොට තම පාවිච්චි කරන ගෙදර කට්ටිය ඔක්කොම මේක ලේබල් එක හොඳටම කරලා පිරිසිදු ගෑන්ඩ කියලා කම්බිනේ කියලා දෙනවා. දැන් රටවටා පුවත් කිහිපයක් වෙතයි අවධානය. මොරකොට වනජීවී කලාපයට අයත් මොරකොට වැව ප්‍රදේශයේ බඩ ඉරිඟු හේනක තිබූ අනාරක්ෂිත ළිඳකට ඊයේ රාත්‍රියේ වන අලියෙකු වැටී තිබෙනවා. මොරකොට වනජීවී කාර්යාලයේ නිලධාරීන් දැඩි පරිශ්‍රමයක් දරා වන අලියා බේරාගෙන ඇති බවයි වාර්තා වන්නේ. අනුරාධපුර දිස්ත්‍රික්කයේ ගලින් බිඳුනු වැව පොලිස් වසමේ 186 යකල්ල හුරුළු වැවෙහි මසුන් ඇල්ලීමට ගිය පුද්ගලයෙකු මියගොස් තිබෙනවා. ඒ සොර වතුරට ඇතුළු වූ අවස්ථාවේ එහි සිරවීමෙන් දඹුල්ල රත්මල්ගහ ඇල ප්‍රදේශයේ ඉදිකර තිබූ බුදු කුටියක තැන්පත් කර තිබූ කරුණුන් වහන්සේ නමක් කිසියම් පුද්ගලයෙකු සොරකම් කර තිබෙනවා. මෙම සිදුවීම බුදු කුටියේ සවි කර තිබූ CCTV කැමරාවල සටහන් වී තිබුණා. බගමන්තලාව නගරයේ පරිභෝජනයට නුසුදුසු ආහාර ද්‍රව්‍ය අලෙවි කළ වෙළඳුන් 15 දිනකට එරෙහිව හැටන් මහේස්ත්‍රාත් අධිකරණය නෛතික පියවර ගැනීමට අද දින කටයුතු කළා. ඒ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් සිදු කළ වැටලීමකදී වසර ගණනාවකට පසු බේරුවල කිරන්තිඩිය ශ්‍රී මුත්තු අම්මාන් කෝවිලේ හින්දු ආගමික වතාවත් වලට ජර්මානු ජාතික සංචාරකින් පිටසක් එක්ුණා. මෙම කෝවිල සංවර්ධනයට අවශ්‍ය මූල්‍යාධාර ලබා දීමට එම ජර්මානු කතෝලික විදෙස් සංචාරකින් එකඟ වී තිබෙනවා. ව්‍යාපාරික පුවත් විශේෂාංගය දැන්. ශ්‍රී ලංකාවේ පළමු පූර්ණ නිර්මාංශ ආහාර වට්ටෝරු ග්‍රන්ථය එළිදැක්වීම පසුගියදා කොළඹදී සිදු කෙරුණා. ධර්ම වොයිස් ෆෝ ඇනිමල්ස් ආයතනයේ තවත් එක් සත්කාරයක් ලෙසයි මෙය එළිදැක්වුණේ. අපි වසර එකහමාරකට පමණ ආසන්න කාලයක් පුරා සිදු කරපු කෑම වට්ටෝරු පිළිබඳ විමර්ශනයෙන් අනතුරුව තමයි අපි මේ
නිර්මාංශක ඇමුවට්ටෝරු පොත සකස් කරලා තියෙන්නේ. එතකොට මේක පූර්ණ නිර්මාංශී එමත් නැත්නම් වීගන් රෙසිපි බුක් එකක්. ඩියල් සමූහ ව්‍යාපාරයේ තම වෙළඳපොළ පුළුල් කරමින් ආහාර හා සම්බන්ධ වෙළඳපොළට අවතීර්ණ වීමේ පළමු පියවර තිබුවේ ඔසෙචෙෆ් හරහායි. ඔසෙචෙෆ් වෙළඳ නාමය යටතේ වෙළඳපොළට හඳුන්වා දෙන පළමු නිෂ්පාදනය ලෙස ඔසෙචෙෆ් කැනෝලා කුකින් ඔයිල් පසුකේදා හඳුන්වා දීම සිදු වුණා. ලොව පිළිගත් අංක 1 පිසුම් තෙල් වර්ගයක් වන කැනෝලා කුකින් ඔයිල් 100%ක් ස්වාභාවික කොලෙස්ටරෝල් රහිත නිෂ්පාදනයක්. සෞඛ්‍යයට හිතකර පිසුම් තෙල් වර්ගයක් වන මෙහි ඔමේගා 3 අඩංගු වනවා. ඔසෙචෙෆ් කැනෝලා කුකින් ඔයිල් හි විටමින් ඒ සහ කේ අඩංගු වෙනවා. ගැඹුරු තෙලේ බැඳීමට ඉතා යෝග්‍ය වන අතර පිසීමේ කටයුතු සඳහා තෙම්පරාදු කිරීම සඳහා සහ සලාඩ් ආදී ඕනෑම ආහාරයක් සකසා ගැනීමට කැනෝලා ඔයිල් භාවිත කළ හැකි. 100%ක් ගුණාත්මක ප්‍රමිතීන්ට අනුව නිපදවන ඔසෙචෙෆ් කැනෝලා ඔයිල් දේශීය වෙළඳපළ තුල බෙදා හැරීම අයිඩියා සමූහයේ පූර්ණ අනුබද්ධිත බෙස්ට් ප්‍රොඩක්ට් කෝපරේෂන් මගින් සිදු කරනු ලබනවා. පොල් සංවර්ධන අධිකාරිය පසුගියදා මාධ්‍ය හමුවක් කැඳවා තිබුණා. ඒ මාධ්‍ය ඔස්සේ පළ වූ අසත්‍ය ප්‍රචාරයක් පිළිබඳ ජනතාව දැනුවත් කිරීම සඳහායි. එක ජනමාධ්‍ය ආයතනයක් මගින් ජනතාව බිය වැද්දීම සුළු ප්‍රවෘත්තියක් නිකුත් කරා. අපි ආනයනය කරන ලද පොල් තෙල් ප්‍රමිතියෙන් තොර තෙල් මහ ජනතාවට වරාය හරහා මේ රටට ගෙන්වලා වෙළඳපොළට යනවායි කියන එක. ඒක ඉතාමත්ම සාවද්‍ය කරුණක්. මොකද අපි වගකීමෙන් කියනවා මේ රටට පොල් තෙල් හෝ වෙනත් තෙල් වර්ගයක් ආනයනය කිරීමේදී ඒ ආනයනය කරන ක්‍රමවේදය සම්පූර්ණ නිවැරදි ක්‍රමවේදයකට තමයි ආනයනය කරන්නේ. පොල් තෙල් රිෆයිනරියකට දාලා තෙල් පිටි පහදුවකට දාලා පැහැදිලිව රිෆයින් කරලා පිරිසිදු කරලා තමයි වෙළඳපොළට ඉන්න කටයුතු කරන්න කියන එක මම පැහැදිලිව කියන්න කැමතියි. ක්‍රීඩා පුවත්පත යවදහණය සංචාරක සිම්බාබ්වේ කණ්ඩායම සමග පැවති එක්දින ක්‍රිකට් තරගාවලිය තරග දෙකට එකක් ලෙස ජය ගැනීමට ශ්‍රී ලංකාව සමත් වුණා. ඒ ඊයේ පැවති තෙවන එක්දින තරගයේ ලකුණු 184 කින් ජය ගනිමින් සිම්බාබ්වේ සහ ශ්‍රී ලංකාව අතර තෙවන එක්දින තරගයේ පැවැත්ුණේ පල්ලිකැලේ ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී. තරගයේ කාසි වාසී දිනු ශ්‍රී ලංකා නායක දසුන් ශානක පළමුවෙන් පන්දුවට පහර දීමට තීරණය කළා. What a shot! What a shot! එයන් වූ ශ්‍රී ලංකා කණ්ඩායම නියමිත පන්දු වාර 50 අවසානයේ කඩුණු 9ක් දැවී රැස්කරගත් ලකුණු සංඛ්‍යාව 254ක්. පළමු කඩුල්ලට ලකුණු 80ක සමුදාවයක් ගොඩනැගීමට පැතුම් නිස්සංක සහ කුසල් මෙන්ඩිස් සමත් වුණා. කුසල් මෙන්ඩිස් ලකුණු 36ක් ලබා සිටියේදී දැවී ගියා. පැතුම් නිස්සංක ලකුණු 55යි. සිය එක්දින ක්‍රිකට් පිටියේ පස්වන අර්ධශතකයේ රැස් කිරීමට චරිත් අසලංක සමත් වූ අතර ඔහු ලබාගත් ලකුණු සංඛ්‍යාව 52ක්. චරිත් අසලංක gets to another half century, his fifth. Swung away, that's a boundary. Slow one, that's gone high. පන්දු යෙවීමේදී රිචඩ් නගරවා කඩුලු දෙකක් බිඳ හිරුවා. ලකුණු 255ක ඉලක්කයක් හඹා යාමට පිටියට පිවිසි සිම්බාබ්වේ කණ්ඩායමට පන්දු වාර 24යි පන්දු 4ක් තුල සියල්ලන් දෙවි රැස්කරගත හැකි වූ ලකුණු සංඛ්‍යාව 70ක්. සිම්බාබ්වේ ඉනිමේ වැඩිම ලකුණු ලාභියා බවට පත්ුනේ ටකුට් වෙනාෂෝ කයිටනොයි. ඔහු ලබාගත් ලකුණු සංඛ්‍යාව 19ක්. විශිෂ්ට පන්දු යැවීමක නිරත වූ ජෙෆ්රි වැන්ඩර්සේ සිය එක්දින තරඟ දිවියේ හොඳම පන්දු යැවීම වාර්තා කරමින් ලකුණු 10කට කඩුලු 4ක් බිඳ හෙළුවා. That's more like it. Yes! Jeffrey Wanderson finishes off for Sri Lanka. Easy catch to Mahesthikshan at short mid wicket Sri Lanka. Wins the series in style. දුෂ්මන්ත චමීර සහ රමේෂ් මෙන්ඩිස් අතරේ කඩුලු දෙක බැගින් බෙදී ගියා. අවසන් තරගයේ වීරයා චරිත් අසලංක. තරගාවලියේ වීරයා බවට පත් උනේ පැතුම් නිස්සංකයි. එත් සමගින් සියත ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයේ අවසන් යලිත් හමුවෙමු රාත්‍රී 9:35ට. ඔබට සුබ සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.